warmly welcome my YouTube channel. ඉතින් කොහොමද? අදත් මම ඔයාලා වෙනුවෙන් අලුත්ම vocabularies වගේක් අරගෙන තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. මම දන්නවා ඔයාලා හැමෝම Posh විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමතියි කියලා. ඉතින් ඔයාලා වෙනුවෙන් අලුත්ම vocabulary ටිකක් තමයි මම අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන කලින් පොඩි මතක් කිරීමක් කරනවා. තාමත් මාව subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මම දාන අලුත් වීඩියෝ එසැනින් ළඟටම ගෙන්න ගන්න notification button එකත් click කරලාම තියාගන්න. හොඳයි අපි යමු අද වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන first vocabulary එක තමයි familiar. මොකද්ද familiar කියලා කියන්නේ? familiar කියලා කියන්නේ හුරු පුරුදුයි කියන එකට. ඒ කියන්නේ අපිට කෙනෙක් හුරු පුරුදුයි නම් අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් familiar කියලා. මේ example එක බලන්නකෝ. Your face is so familiar to me. ඒ කියන්නේ ඔයාගේ මූණ මට හොඳට දැකලා පුරුදුයි කියලා. අපි සමහර වෙලාවට අපිට දැකලා පුරුදු කෙනෙක් ඉන්නවනම් මගතොට්ටේදී හම්බුනොත් එහෙම අපි සමහර වෙලාවට එයාට කියනවා මට ඔයාගේ මූණ හොඳට දැකලා පුරුදුයි ඒ වුණාට කවුද කියලා මතක නැහැ. එහෙම කියනවනේ. අන්න ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් your face is so familiar to me කියලා. Second vocabulary is flatter. flatter. මොකද්ද flatter කියලා කියන්නේ? flatter කියලා කියන්නේ ඔන්න සමහර වෙලාවට අපිව කෙනෙක් වර්ණනා කරනවා කියන්නේ පොරුවට බටර් ගන්නවා. එතකොට අපි කියනවා නේද බටර් ගන්න එන්න එපා. මාව මුරුන් ගත්තේ තියන්න එන්න එපා. මම දන්නවා බොරුවට මාව වර්ණනා කරන්න කියලා අපි කියනවා නේද? අන්න ඒ වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් flatter කියන වචනේ. මේ example එක බලන්නකෝ. He flattered to obtain marks. He flattered to obtain marks. ලකුණු ගන්න හොඳට බටර් ගන්නවා යා. ඔහු ලකුණු ගන්න හොඳට බටර් ගන්නවා කියලා තමයි කියන්නේ. Third vocabulary is guilty. guilty. මොකක්ද guilty කියලා කියන්නේ? guilty කියලා කියන්නේ සමහර වෙලාවට වරදකාරී හැඟීමක් නිකන් අර කිලිටි ගතියක් වගේ දැනෙන හිතේ. අන්නේ වරදකාරී හැඟීමට තමයි අපි guilty කියලා කියන්නේ. මේ example එක බලන්නකො. එතකොට ඔයාලට මේක ගොඩාක් තේරෙයි. He feels guilty about the project's failure. He feels guilty about the project's failure. ඔහුට වරදකාරී හැඟීමක් දැනෙනවා අලුත් ප්‍රොජෙක්ට් එක අසමත් වීමෙන්. He feels guilty about the project's failure. Next vocabulary is inspire. මොකද්ද inspire කියලා කියන්නේ? inspire කියලා කියන්නේ පොළඹවනවා. අපි සාමාන්‍යයෙන් පොළඹවනවට motivate කරනවා කියලා කියන්නේ motivate. පෙළඹවීමට අපි පාවිච්චි කරන්නේ motivate කියලා. ඒ වුණාට ඔයාලා Posh English වලදී inspire කියලා motivate වගේම පාවිච්චි කරන්න පුළුවන්. මේ example එක බලන්නකෝ. He inspired generation of future leaders. He inspired generations of future leaders. ඔහු අනාගත තරුණ නායකයන් හදන්න පෙළඹෙව්වා. ඔහු අනාගත තරුණ නායකයන් බිහි කරන්න පෙළඹවීමක් කරා කියලා තමයි මේකෙන් කියන්නේ. Next vocabulary is pull off. Pull off. What is the meaning of pull off? Pull off is success in achieving or winning something difficult. Pull off කියලා කියන්නේ අපි යමක් සාර්ථක කරගන්නවා නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් වචනයක් තමයි pull off කියන වචනේ. හරි මේ example එක බලන්නකෝ. Finally they pulled off the task given. Finally they pulled off the task given. අවසානයේදී ඔවුන්ට දුන්න අභියෝගය සාර්ථක කරගත්තා. අවසානයේදී ඔවුන්ට දුන්න අභියෝගය සාර්ථක කරගත්තා. Finally they pulled off the task given. Next vocabulary is call off. call off. මොකක්ද call off කියලා කියන්නේ? call off කියලා කියන්නේ නවත්තනවට. එහෙම නැත්නම් මොකක් හරි දෙයක් අපි cancel කරනවා නම් meeting එකක් cancel කරනවා නම් අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් call off කියලා. The meeting was called off suddenly. The meeting was called off suddenly. රැස්වීම හිටි හැටියෙම නවත්තලා දැම්මා. The meeting was called off suddenly. Next vocabulary is
know something inside out. know something inside out. මොකක්ද know something inside out කියලා කියන්නේ? මුල ඉඳලා අගට හැමදේම දන්නවා නම් අපිට කියන්න පුළුවන් know something inside out. මුල ඉඳලා අගට හැමදේම දන්නවා. මේ එක්සැම්පල් එක බලන්නකෝ. He knows the car engine inside out. He knows the car engine inside out. ඔහු කාර් එන්ජිම ගැන හැම දෙයක්ම දන්නවා. He knows the car engine inside out. Next vocabulary is give someone a hand. Give someone a hand. මොකක්ද give someone a hand කියලා කියන්නේ? කෙනෙක්ට අපි අත දෙනවා උදව් කරනවා. අන්න ඒකට තමයි give someone a hand කියලා කියන්නේ. Can you give me a hand setting up the dining table? Can you give me a hand setting up the dining table? කෑම මේසේ හදන්න මට උදව් කරන්න පුළුවන්ද? Can you give me a hand setting up the dining table? Next vocabulary is premeditate. Premeditate. මොකක්ද premeditate කියලා කියන්නේ? අපි දෙයක් කරන්න කලින් සැලසුම් කරනවනේ. අන්න ඒකට තමයි premeditate කියලා කියන්නේ. It wasn't like a premeditated things. ඒක කලින් සැලසුම් කරලා කරපු දෙයක් නෙවෙයි වගේ. It wasn't like a premeditated things. Next vocabulary is perhaps. මොකක්ද perhaps කියලා කියන්නේ? Maybe. සමහර විට. අපි perhaps කියලා කියන්නේ සමහර විට. සමහර වෙලාවට අපි maybe කියලාත් පාවිච්චි කරනවා. Posh English වලදී සාමාන්‍යයෙන් good English වලදී අපි perhaps කියලා තමයි පාවිච්චි කරන්නේ. Perhaps I will go there tomorrow. Perhaps I will go there tomorrow. සමහර විට මම හෙට එහෙ යයි. Perhaps I will go there tomorrow. එහෙනම් my dear friends අදට මම ඔයාලා වෙනුවෙන් ගෙනාපු vocabulary නම් ඉවරයි. ආයෙත් මේ වගේම අලුත් vocabulary ටිකක් එක්ක අලුත් වීඩියෝ එකකින් හම්බෙනකල් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.